හලෝ ෆ්‍රෙන්ඩ්ස්ලා, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ARP Gaming LK එකට. ඉතින් අද අපි සෙල්ලම් කරන්න හදන්නේ කුඹුම් ගේම් එක තමයි. මේ අද පොඩි මේ පැත්තට ඉන්ටර්නෙට් ප්‍රශ්නයක් තියෙන එක ගණන් ගන්න එපා. ගේම් එක මැදදී පොඩ්ඩක් මේ එන්න පුළුවන්. ඒක ගණන් ගන්න නැතුව බලන්න වීඩියෝ එක දිගටම. වීඩියෝ දෙකක් එකතු කරලා තමයි මේක අද දාන්නේ. විනාඩි 7ක වගේ වීඩියෝ එකක් තමයි දාන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉස්සරහට GTA 5 වගේ වීඩියෝ එනවා, Need for Speed එනවා. තාම මගේ මේ PC පොඩි අවුලක් තියෙන නිසා තමයි මේක දාලා නැත්තේ. මේ ඉස්සරහට ඒ ටික දානවා. දිගටම සෙට් වෙලා ඉන්න. අන්න එකෙක් ඉන්න උඩ ගහලා දාමු. උඩ වැදුන්නේ නැද්ද? අපිට වදිනවා වගේ සීන් එකක් තියෙනවා. ඔව් වැදුණානේ අපිට දැන්. කරන්න දෙයක් නෑ. මං ගහන උඩ ඉන්න කොහොම හරි කරලා ගහමු අපි. දැන් ආයි යන අපි ඉතින් උඩ ගහමු. උඩට හරි ගහනවා. වදීද බලමු මේ පාරවල්. ඩි කොහෙන්ද වදින්නේ? අපිට වැදුන්නේ නෑ තාම එකක්වත්. අර එකෙක් යන්නේ ෂේප් එකේ. අඩේ වදිනවා මේ ටකර වගේ ගස්සට එමු. මේකේ වෝල් එකක් වගේ ගහන්න බෑ. බලමු කොහොම හරි කරලා ගහමු උඩ ගිහිල්ලා. මෙතනින් එනවා දැන් එකෙක් කොහොම හරි කරලා. හරි. මුටත් ගහමු, මුටත් ගහමු. හරි. ඉවරයි. කිල් දෙකයි. උට වදින්න, වදින්න, වදින්න. උට වදින්න නැද්ද එපා. අඩේ වැදුන්නේ නෑනේ. ෂික්කේ. බලමු මේ සමහර දවස්වල මම වොයිස් එක ඇඩ් කරන්න නැතුව වීඩියෝ දාන එක ගණන් ගන්න එපා. ඒ වොයිස් එක ඇඩ් කරන්න බැරි වෙන වෙලාවට තමයි හැම කරන්නේ. ඕ ගහනවනේ මෙයාලා. කොහොමද මං දැන් ගහන මුන්ට? මේ කිට් එක මගේ අර දැන් අර අන්තිමට පෙන්නන නැටුව එකේ අන්න උගේ ගාව කිට් එක මං ගාව අනිත් ෆෝන් එකේ තියෙනවා ගේම් එක ගහන. අපි මේක යටින් යන්. මොකද යන්නේ නැත්තේ? තාම නම් එච්චර ලොකු ඉන්ටර්නෙට් ප්‍රශ්නයක් ආවේ නෑ. ඉස්සරහට ආවොත් ගණන් ගන්න එපා. ඒක මං අයින් කරන්නේ නෑ. තියෙනවා. අයින් කරොත් පොඩ්ඩක් අවුල් වීඩියෝ කපන්න කොටන්න වෙනවා. එතකොට අපි උඩට යන්. උඩට යන්නේ නැද්ද? ආ දැන් යනවා. ඔය එන්නේ එකෙක් උඩ ගහලා දාන්න. ඌ පිටිපස්සෙන් යන අපි දැක්කේ නෑ තාම ඌ. උඩ වදින්නේ නැද්ද? හරි වැදුනා. අලුතෙන් ගන් එකක් ගන්න ඕන නම් දාන්න කමෙන්ට් එහෙම. අඩේ අරු දිව්වා නේද? උට, මෙතන ඉන්නේ. උට ගහලා දාන්න. හරි. ඒ තව එකෙක් ඒක අසාධාරණයි උඩින් ගහන එක නම්. මේ ගේම් එක ටොප් අප් කරන්න පුළුවන් ඇත්තටම. මං නම් ටොප් අප් කරන්නේ නෑ. මේ ටොප් අප් කරන්නත් පුළුවන් සමහර කට්ටිය ටොප් අප් කරනවා. රූබික් කියුබ්ස් ගන්න. අර සෙනුල වයිටි එහෙම ටොප් අප් කරනවා. ගහමු උට අදින්න දැම්ම අපි. ගම්. අඩේ උඩ වැදුන්නේ නෑනේ. කොහොම කරත්. අනේ මන්ද. සුපිරියට ගහමු මේ සැරේ. කොහොම හරි කරලා. කෝ තාම නෑ. බලමු. ඉන්ටර්නෙට් ප්‍රශ්නයක් ආවොත් ගණන් ගන්න එපා. නිකන් හිර වෙනවා වගේ වෙන එකපාරට. පින් එක 360ට 380ට විතර ගියත් වැඩක් නෑ. අපි උඩට ගිහින් ගමු නෑ මෙතන ඉඳන් ගහන් බලන්න. හරි. දැන් උඩට නගිමුද? එතන අපේ එකෙක් නේ ඉන්නේ. උඩට නගිමු අපි. උඩට නගින්නේ නැද්ද? ආ නගිනවා දැන් නම් උඩට. හරි. කවුරු ඉන්න බං? ආ ඔය ඉන්නේ බඩු කෑල්ල. උඩ ගහලා දාමු උඩට. හරි. දැන් තව කවුද? ඔන්න දැක්කනේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්ටර්නෙට් ප්‍රශ්නයක් ආයෙත් ගණන් ගන්න එපා. ආයි ආවා. අනේ මන්ද වීඩියෝ එකක් කරන්න ආව මේ පැත්තට ඉන්ටර්නෙට් ප්‍රශ්නයක් එනවා. අනේ මන්ද කරන්න දෙයක් නෑ. ඒක ගණන් ගන්න නැතුව බලන්න වීඩියෝ එක දිගටම. ආයිත් ආවා රෙද්ද එපා වෙනවා. දැන් දිගටම එන්න පුළුවන්. පින් එක 540 ගානටත් යනවා. අනේ මන්ද. අඩේ කිල් එකක් දාගන්න බැරි වෙයිද? දාමුත් දැන්. ආ ඔන්න එනවා එකෙක්. හරි. හෙඩ්ෂොට් දෙකයි. ගන් එකක් එහෙම ගාම මං ගාව තියෙන්නේ තාම UMP එකක්. අලුත් එකක් එහෙම ගමු. ගන් ස්කින් ආව, ගන් එක ගන්න ඕනේ, ගන් ස්කින් ආවා. ෂාක් කියලා අලුත් එකකුත් ආවා. මුට ගහමුද? අඩේ උඩ මට ගහන සීන් එකක් ඉන්නවා ගැහුවා ඌ මට. ඌ RPK කියලා ගන් එකකින් ගහලා තියෙන්නේ. අපි ආයෙකින් ගහමු. දැන් කොහොමත් අපි දිනනවා. ඒ නිසා අවුලක් නෑ, ෂේප් එක ගහගෙන යන්න පුළුවන් අපිට. අපි 35යි. ඔව් දැන් 36යි 37යි 26ට 37යි. මේක සමහර වෙලාවට ඩයමන්ඩ් කාරයෝ සෙට් වෙනවා. ඩයමන්ඩ් කාරයෝ ඉතින් ඔලු කුඩු වෙන්න ගහනවා. වදින්නේ නැද්ද? හරි. අරු ඇතුළට යනවනේ බයට. ආයි එන්න වරෙන් ඉස්සරහට උකා. ආ එන්නේ. අඩේ ඌට වැදුන්නේ නෑ මේ පිටිපස්සේ එක්ක ආවනේ. මෙන්න මේ කිට් එක තමයි මගේ අනිත් ෆෝන් එකේ ඇකවුන්ට් එකේ තියෙන්නේ. දැන් යන් ආයි කොහෙන් හරි ගහන්න ඕනේ මුන්ට ගිහිල්ලා කොහොම හරි. අපි දැන් 43යි දැන් ගේම් එක ඉවර වෙන්න ළඟයි දැන්. ආයි ආව ඉන්ටර්නෙට් මගුලේ ප්‍රශ්නේ. ආයිත් ආවා රෙද්ද. මං කපන්නේ නෑ ඒක ඉතින් අවුලක් නෑනේ. කපන්න ඕන නම් කියන්න ආයි දාන වීඩියෝ වල එහෙම ප්‍රශ්නයක් ආවම මං කපන්නම්. මෙන්න මුට ගහලා දාමුකෝ. හරි ඌ වැදුනා. අර මැච් එකත් එක්ක එකතු කරලා තමයි මේ ගත්තා. ඒ ඉතින් අපි මේකත් ගහමු. මේ ගැන කනත්තක් වගේ තමයි කුඹුන් එකේ මේ ගැන තියෙන්නේ. මං මේ ගොඩක් කිල් ගහනවා. බය වෙන්න එපා. මං කියනවා බ්‍රේක් එක මේ වගේ දෙයක් නෑ ඇත්තටම. මේ ගැහුව නිකන් මට බඩුවෙක් වගේ ආයෙ ගහමු. ආවොත් ඔන්න අපි ආවා. මං මේකට මේ ෆස්ට් ටයිම් එන්නේ මේ ගේම් එක. මං කලින් එකක් ඉන්නවා. හෙඩ්ෂොට් එකයි. මෙන්න අමුතු සීන් එකක් තියෙන්නේ. ඒ පාර ඔන්න හෙඩ්ෂොට් තුනයි. ගන් එකක් ගන්න ඕන නම් කියන්න. චැනල් එක සබ් කරලා නැත්නම් සබ් කරන්න ඉක්මනට 50ක් ගහන්න තියෙන අපිට. බලමු. හරි මේ උඩට හෙඩ්ෂොට් හයයි ඔන්න. ඉතින් කොහෙ තද නම් සෙට් වෙලා තියෙන බලන්න. රැන්ක් අප් වෙන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්ලා අනේ මන්ද. බලමු. ඔන්න දෙකයි ඒ කොහෙන්ද ගන්නේ? එහෙම දාන්නේ මන්ද. ආයෙ ගොඩක් රක්ත ඉතින්. අරු ආයෙ මටත් වීඩියෝ එක අඩුපාඩුවක් තියෙනවා මයික් එකේ. හදාගෙන නෑ. මං විවර බෝම්බයක්. තම්නේල් නම් තාම ඇඩ් කරලා නෑ මම එකකටවත් මං ඇඩ් කරලා නෑ හෙඩ්ෂොට් පහයි ඉතින් ඇටකඩු ඉන්නේ. ඉතින් මං හිතන්නේ ගේම් එක කනත්තක්ද කොහෙද? දන්න කට්ටිය කමෙන්ට් එකක් එහෙම දාලා යන්න මේ කනත්තක්ද කියලා බලන්න. අඩේ ඌ මට ගැහුවා. එක්මන්. මූ මට නම් කලින් පාරක් සෙට් වෙලා තියෙනවා.